ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ සමීර ටෙක් බෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ මේ දවස්වල හැමෝටම තියෙන ප්‍රශ්නයක් ගැන. ඒ තමයි අපේ Android phone වල internet speed එක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ලංකාවේ ඉන්න අපි මොන connection එක භාවිතා කරත් අපිට ඇති වෙන ගැටලුවක් තමයි අපේ internet speed එක අඩු වීම. හරි දැන් අපි වැඩි කතා නැතුව බලමු internet speed වැඩි කරගන්න පුළුවන් option මොනවද කියලා. වීඩියෝ එකට යන්න කලින් පුංචි දැනුම් දීමක් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කළොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් පළවෙනි වැදගත්ම දේ තමයි ඔයා ඉන්න පළාත සහ ඔයා භාවිතා කරන connection එක. මොකද ඔයා ඉන්න පළාතට coverage නැති signal නැති network connection එකක් භාවිතා කරනවා නම් ඔයාට මොන දේ කළත් ඔයාගේ internet speed එක වැඩි කරගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ ගැන ටිකක් විශේෂයෙන් හොයලා බලන්න. ඊළඟ දේ තමයි ඔයාගේ ෆෝන් එකේ ගොඩක් app install කරලා තියෙනවා නම් ඒකත් ඔයාගේ internet slow වීමට හේතුවක් වෙන්න පුළුවන්. මොකද මේ application background data run වෙනවා නම් ඔයාගේ internet අනිවාර්යයෙන්ම slow down වෙනවා. ඉතින් ඔයාගේ internet විතරක් නෙවෙයි ෆෝන් එක slow වෙන්නත් ඒක ඒ විදිහටම බලපානවා. විශේෂයෙන් Google Play Store එකට පිටින් download කරපු third party application තියෙනවා නම් ඒවා දුරකථනයෙන් ඉවත් කරන්න. තවදුරටත් ඔයාගේ internet slow නම් කරන්න පුළුවන් ඊළඟ දේ තමයි ඔයාගේ internet setting reset කිරීම. ඉතින් ඉස්සල්ලාම ඔයාලට කරන්න තියෙන ඔයාගේ ෆෝන් එකේ ප්‍රධාන setting වලට යන්න. ඊට පස්සේ අපිට මේ වගේ option කීපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් මේ විදිහට පහළට ආවට පස්සේ අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් general management කියලා තියෙනවා. අන්න ඒ option එකට ඔයා ඊළඟට යන්න ඕනේ. ඒ option එකට ගියාට පස්සේ අපිට මේ වගේ option කීපයක්ම ලැබෙනවා. ඊළඟට අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් reset කියලා option එකක් තියෙනවා. අන්න ඒ option එකට ඔයා ඊළඟට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ වගේ ඔප්ෂන් තුනක් ලැබෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් දෙවෙනියට reset network settings කියලා තියෙනවා. අන්න ඒකටයි ඔයා ඊළඟට යන්න ඕනේ. ඊළඟට අපිට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ලැබෙනවා. අපිට මෙතන බලා ගන්න පුළුවන් reset settings කියලා පහලින් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඔයාට මේ වගේ ඔප්ෂන් එකක් ඊළඟට ඔයාගේ ෆෝන් එකට ඔයා password එකක් දාලා තියෙනවා නම් ඔයා ඒ password එක අනිවාර්යෙන් මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් අපේ password එක දුන්නාට පස්සේ අපිව ආපහු මේ වගේ option එකකට එනවා. මෙතන අපිට ආයෙත් බලා ගන්න පුළුවන් reset settings කියලා තියෙනවා. අන්න ඒකට එකපාරක් මේ විදිහට click කරගන්න ඕනේ. එතකොට ඔයාගේ network setting reset වෙනවා. ඉතින් මේ විදිහට network setting reset කරගත්තාම ඔයාගේ network connection එකයි phone එකයි අතර මොකක් හරි ගැටලුවක් නිසා internet slow වෙලා තිබ්බනම් ඒක fix වෙනවා. ඉතින් ඊළඟට ඔයාලට කරන්න පුළුවන් දේ තමයි ආපහු ඔයාගේ phone එකේ setting වලට යන්න. ඊළඟට අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් connection කියලා තියෙනවා. අන්න ඒකට ඊළඟට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ වගේ option කීපයක් ලැබෙනවා. ඉතින් සමහර විට මේ setting තියෙන තැන phone වලින් phone වලට වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ setting මේ විදිහට නැත්නම් ඔයාගේ connection setting තියෙන තැන පොඩ්ඩක් හොයලා බලන්න. හරි ඊළඟට අපිට මෙතන බලා ගන්න පුළුවන් mobile networks කියලා තියෙනවා. අන්න ඒකට ඊළඟට ඔයා යන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ option කීපයක්ම ලැබෙනවා. ඉතින් මෙතනින් ඔයා තෝරගන්න ඕනේ ඔයා දැනට internet භාවිතා කරන sim එක. මම SIM 1 භාවිතා කරන නිසා මම මේ විදිහට network mode SIM 1 කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ option හතරක්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති 3G 2G auto connect කියලා තියෙනවා. අන්න ඒ විදිහට තියෙනවා නම් ඔයා මේ උඩින් තියෙන LTE 3G 2G auto connect කියන option එක select කරගන්න මේ විදිහට. ඉතින් මේ විදිහට LTE කියන option එක select කරගත්තාම internet speed 150කින් විතර අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඉතින් ඔයා කලබල වෙන්න එපා. ඔයාගේ ෆෝන් එකේ මේ LTE කියන ෆීචර් එක තිබ්බේ නැත්තම්. මොකද මේ ෆීචර් එක තියෙන්නේ ඔයාගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් පමණයි. ඉතින් මේ දේවල් කරලත් ඔයාගේ ඉන්ටර්නෙට් නිතරම ස්ලෝ වෙනවා නම් නිතරම උත්සාහ කරන්න අවශ්‍ය නැති games apps disable කරන්න හෝ uninstall කරලා ඉවත් කරන්න. ඉතින් මීට අමතරව ඔයාගේ ෆෝන් එකේ software update එකක් ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන්ම මේක update කරලා install කරගන්න. ඒ වගේම තමයි ඔයා භාවිතා කරන web browser අනිවාර්යෙන්ම update කරලා භාවිතා කරන්න. ඉතින් මම tips එකක් කියලා දෙන්නම් ඔයාගේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙලාවට ශනිකව speed up කරගන්න පුළුවන්. ඔයා ඉස්සෙල්ලාම මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ notification bar එක පහළට දාගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන airplane mode හෝ flight mode කියලා option එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ airplane mode එක උඩ එකපාරක් මේ විදිහට click කරගෙන airplane mode එක enable කරගෙන ආපහු ටික වෙලාවකින් airplane mode එක disable කරන එකයි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ connection එක ටිකක් හරි speed up වෙනවා. ඒ වගේම තමයි මතක ඇතුව airplane mode එක තප්පර කීපයකින් disable කරන්න. මොකද මේක enable වෙලා තිබ්බොත් internet use කරන්න බෑ. ඔයාගේ phone එක offline වෙනවා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙනවා විශේෂ දෙයක්.
දැනට රිලීස් වෙලා තියෙන සමහර Huawei සහ Redmi ස්මාර්ට්ෆෝන් වල මේ වගේ ගැටලු ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න නම් මොනවා කළත් විසඳන්න හැකියාවක් නැහැ. ඉතින් ඒ දේ ගැනත් මතක තියාගන්න අලුතින් ෆෝන් එකක් මිලදී ගන්නවා නම් ඒ වගේම තමයි මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක එකපාරක් ක්ලික් කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට අද අපි කතා කරපු දේවල් ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. මම අනිවාර්යෙන් reply එකක් දාන්නම්. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මම සමීර ලක්ෂණ.